ඔයාලගේ බ්‍රෑන්ඩ් විසිබිලිටි එක වැඩි කරන්න හොඳම මාකටිං ඔප්ෂන් තමයි මේ අම්බ්‍රෙලා වල රීබ්‍රෑන්ඩ් කරන එක. නෝමලි අම්බ්‍රෙලා කස්ටමයිසේෂන් කරන්න පුළුවන්, සම්පූර්ණ පැනල් එකම වෙනස් කරන්න පුළුවන් ඔයාලගේ බ්‍රෑන්ඩ් කලර්ස් එක්ක. නැත්තම් ප්ලේන් කලර්ස් වල ඉක්මනින් ප්‍රොඩක්ට් එක ඕන නම් ඒක ඔයාලට ඔයාලගේ බ්‍රෑන්ඩ් ලෝගෝ එක ප්‍රින්ට් කරලා දෙන්නත් පුළුවන්. මේක අපි DTF printing system එක යූස් කරනවා. සම්පූර්ණ පැනල් එකම කලරින් කරන්න ඕන නම් අපි ඒකට සබ්ලිමේෂන් ටෙක්නික් යූස් කරනවා. So high quality reasonable price වලට අම්බ්‍රෙලා කස්ටමයිසේෂන් කරගන්න දැන්ම කතා කරන්න wearme.lk brand studio එකට. www.wearme.lk. දැන් මේ වගේ ලොකු ලෝගෝ වුණ ඔයාලට ඔයාලගේ ලෝගෝ එක ප්‍රින්ට් කරන්න පුළුවන්. දැන් බ්ලැක් අම්බ්‍රෙලා වලට අපි වයිට් කලර් දාලා තියෙනවා. ඕන නම් ඔයාලට වෙන කලර් ඔප්ෂන් උත් එක්ක බ්‍රෑන්ඩ් අයිඩෙන්ටිටි එක වැඩි කරන්න පුළුවන් ඔප්ෂන්ස් තියෙනවා මේ අම්බ්‍රෙලා වල. Normally 27 to 30 inches gents umbrella, ඒ විදිහට ලේඩීස් අම්බ්‍රෙලා උත් ඔයාලට අපි ගාව ලේඩීස් අම්බ්‍රෙලා ඒ විදිහට ජෙන්ට්ස් අම්බ්‍රෙලා දෙකම තියෙනවා. ඔයාලගේ බ්‍රෑන්ඩ් සොලියුෂන් එකට හොඳම ඔප්ෂන් එකක්.